සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා The Fish of SL Maria YouTube channel එකට. ඉතින් අද අපි බලන්නේ මගේ මාළුන් කොහොම කියලා, අලුතෙන් මාළු ගෙනාවද මැරුණද එහෙම විදිහටම අද කතා කරන්නේ. මගේ සුදු කා හිටියේ වේල් ටෙල් එක, එයාගේ නම මාබල් කැට්ෆිෂ් එක රණ්ඩු වෙලා මැරුණා. මාබල් කැට්ෆිෂ් මොන හරි වෙලා නැති වෙලා හිටියා. ඒ වගේම අලුතෙන් ගෙනාවා. ඔයාලට පේනවනේ මෙන්න මෙතන ඉන්න ප්ලේටි කෙනෙක් නැත්නම් මේ ඉන්නේ ඒ අය. අන්න ඔතන ඉන්න ටොලි කෙනෙක්. ඔයාලට පේන්නේ නෑ දැන් මං ටිකක් කැමරාව උඩට අරන් පෙන්නන්න. අන්න ඔතන ඉන්න, අන්න ඔතන ඉන්නේ. මෙන්න මේ රෝස් බාබ් එක්ක ඉන්නනේ, අන්න යට ගින්න එයා. එයා ගෙනාවා. ඉතින් අපි අද ඔක්කොම මගේ අලුතෙන්ම වීඩියෝ දාන්න ඕනේ. මං අලුත් ඉදිරියේදී පොකුණක් හදන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් මම එච්චරයි.